ආයිබෝවන් නිටින් with Tharu channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාවම සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මේ වගේ ලස්සන පොම්පොම් බෝලයක් හදාගන්නේ කොහොමද කියලා. මේ වගේ පොම්පොම් මේකර්ස් වෙළඳ පොලේ ගන්න තියෙනවා විවිධ ප්‍රමාණයන්ගෙන්. හැබැයි මම අද ඔයාලට කියලා දෙන්නේ මේ වගේ පොම්පොම් මේක එකක් නැතුව කොහොමද පොම්පොම් බෝලයක් හදාගන්නේ කියලා. අපිට මේ විදිහට වූල් ප්‍රමාණයක් ඕන වෙනවා. පොම්පොම් බෝලයක් හදන්න මේ මම ඔයාලට පෙන්නන්නේ මේ විදිහට මේ තියෙන තොප්පි වල හැම උඩට රඳවන්න දාන්නේ පොඩි බබාලගේ කැප්ස් වල අන්න ඒ වගේ පොම්පොම් බෝලයක් තමයි මම අද ඔයාලට හදන්න කියලා දෙන්නේ. හරි අපි බලමු කොහොමද හදන්නේ කියලා. මේ විදිහට වූල් එකේ කෙලවර අරගෙන අතේ පටලලා තමයි මම ඔයාලට හදන්න කියලා දෙන්නේ කොහොමද කියලා. මේ විදිහට ඉස්සෙල්ලාම ඇඟිලි 3ක මෙන්න මේ ආකාරයට වූල් එක රඳවා ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඒක ඇඟිලි 3 වටේට ඔතා ගන්න ඕනි. මෙන්න මේ විදිහට. එක ළඟින් යන විදිහට ගොඩක් ඈතින් පරතරයක් තියලා නෙමෙයි මෙන්න මේ විදිහට එක ළඟින්ම යන විදිහට ඔතා ගන්න ඕනි. මේක මේ විදිහට වට 100ක් ඔතා ගන්න ඕනි. අපි බලමු වට 100ක් මේ විදිහට ඔතා ගත්තට පස්සේ මොකද්ද කරන්න ඕනි කියලා. හරි අපි දැන් වට 100 ඔතාගෙන ඉවරයි. දැන් බලමු මේකේ ඉතිරි කොටස කොහොමද කරගන්නේ කියලා. වූල් එක කපලා මෙහෙම අයින් කරගන්න. ඊට පස්සේ මේක දැන් අපි ඇඟිලි 3කින් රඳවලා තියෙන්නේ. ඒක ඇඟිලි 2ක් විතරක් ඇතුළට තියෙන්න. එක ඇඟිල්ලක් එළියට අරගන්න. මොකද අපිට වූල් එක ඇතුලෙන් දාගන්න ඉඩ පරතරේ තියෙන්න ඕනි. ඒ නිසා ඉස්සෙල්ලාම මේ අපි ඔතාගත්ත රවුන්ඩ් 100 මෙන්න මේ විදිහට එක ඇඟිල්ල එළියට අරගෙන ඇඟිලි 2කින් විතරක් රඳවා ගන්න. මෙන්න මේ විදිහට මේ මම පෙන්නන විදිහට. දැන් ඒක රැඳිලා තියෙන්නේ ඇඟිලි 2කින් විතරයි. ඊට පස්සේ අර අපි ආපහු අනිත් වූල් එකේ කෙලවරක් අරගෙන මේක අනිත් පැත්ත හරවලා මෙන්න මේ ඇඟිලි 2 අතරින් දාලා අනිත් පැත්තෙන් එළියට ගන්න ඕනි මම මේ පෙන්නන විදිහට. ඊට පස්සේ අපි කරන්න ඕනි මේක මෙතන මැදට එන්න ගැටයක් දාගන්න. මේක ටිකක් දිගට ඇදලා ගන්න මොකද අපිට මේ මොකකට හරි කැප් එකකට තියලා මහන්න ඕන නම් මේ වැඩි කොටස් දෙක ඕනි වෙනවා මැහුමට මේ අල්ලන්න මොකක් හරි අපි කැප් එකකට වගේ අල්ලනවා නම්. ඒ නිසා ටිකක් දිගට ඒක පොටවල් දෙක ගන්න මොකද ගැට දාන්නත් ඕනි නිසා. ඒ වගේ අරගෙන ඔයාලට තියෙන්නේ මේක ඉස්සෙල්ලාම අතේ මේ විදිහට තියෙද්දි ගැටයක් දාගෙන ඊළඟට ඒක අතෙන් එළියට අරගෙන දෙපැත්ත හරව එක පැත්තට ගැට දෙක ගානේ දාගන්න ඕනි. අන්තිමට අපි ඊට පස්සේ මේක ලස්සන්ට අතෙන් හැඩ කරලා රවුම විදිහට හදලා මේ නැමුම් පාරවල් වලින් කපා ගන්න ඕනි. එහෙම කපලා ඉවර වුණාම අපිට පොම්පොම් බෝලයක් හැදෙනවා. ඒ හැදෙන බෝලේ අපි මොකක් හරි අල්ලන කැප් එකේ ප්‍රමාණයට ලස්සන්ට හැඩ කරලා වැඩි කොටස් කපලා බෝලයක් වගේ හදා ගන්න ඕනි. ඒ විදිහට තමයි පොම්පොම් බෝලයක් හදාගන්නේ. මේක හරිම ලේසියි. මේක මේ විදිහට පොම්පොම් මේක එකේ හදන්නත් පුළුවන්. සමහරු ගෑරප්පුවක වගේ ඔතලා හදනවා. ඊට වඩා මේ අතේ ඔතලා හදන ක්‍රමය ලේසියි. ඒකයි මම ඔයාලට ඒක කියලා දුන්නේ. මේ විදිහට තමයි පොම්පොම් බෝලයක් හදන්නේ. channel එක subscribe කරන්න, bell icon එකත් click කරන්න.